ජංගම දුරකථන ලොවේ දැවැන්තයෙකු වන Samsung ආයතනය කියන විදිහට එයාලගේ S series ෆෝන් සෙට් එකක් වෙන Samsung Galaxy S22, S22 Plus, S22 Ultra, S21, S21 Plus, S21 Ultra, S20, S20 Plus, S20 Ultra, S10 Lite කියන ෆෝන් සෙට් එකටම අලුත්ම අලුත් One UI 5.0 කියන සංස්කරණය ලබා දීමට තෝරාගෙන තියෙනවා. Samsung ආයතනය Android 13 වන සංස්කරණයත් සමග One UI 5.0 කියන අප්ඩේට් එක තමන්ගේ අලුත්ම ෆ්ලැග්ෂිප් වර්ගයේ S series එක වෙන Galaxy S22, S22 Plus සහ S22 Ultra වෙත නිකුත් කළේ පසුගිය ඔක්තෝබර් 24 වෙනිදා. මෙලෙස මෙම යාවත්කාලීන කිරීම යුරෝපීය, ආසියාව හා ඇමරිකා එක්සත් ජනපදයේ මෙම ජංගම දුරකථන මාතලි භාවිතා කරන්නන්ට ලැබුණා. Samsung ආයතනය විසින් තමන්ගේ Android 13 වෙනි සංස්කරණය හා One UI 5.0 කියන අප්ඩේට් එක ස්විට්සර්ලන්තයේ තමන්ගේ යූසර්ස්ලට ලබා දුන්නේ පසුගිය නොවැම්බර් 7 වෙනිදා. ඒ වගේම මේ වසරේ දෙසැම්බර් වන විට Samsung Galaxy S10 Lite කියන ජංගම දුරකථන මාතලියටත් මෙම නවතම යාවත් කාලින කිරීම ලබා දෙන බවයි Samsung ආයතනය සඳහන් කර සිටින්නේ. තවත් මෙවැනි අලුත් තාක්ෂණික තොරතුරු දැනගන්න ටෙක් ශ්‍රී ලංකා YouTube channel එක subscribe කරන්න.